අනාගතේ ඔයා බලාපොරොත්තු වෙන බොයිෆ්‍රෙන්ඩ් කොල්ලා කියලා නේ අපි කියන්නේ. මූ ඔයාගේ කොල්ලා. ඒතර ඔයා කියනවා මගේ කොල්ලා හරි ලස්සනයි. Brother, what's that, brother? කොල්ලා කියන වචනෙට චාර්ජරේ කියලා නම දාලා වාක්‍ය පහක් කිව්වොත් ඔයාට දෙනවා ගිෆ්ට් එක. මීට වැඩිය හොඳයි. වටින තෑගි දෙන අපි ගාව. වටින තෑග්ගක් දෙනවා. ඒ කියන්නේ චාර්ජරේ හරි ලස්සනයි. යා චාර්ජරේ හරි ලස්සන. ඔයා වැඩේ තේරුම් ගත්තා. චාර්ජරේ හරි වටිනවා. චාර්ජරේ හරි ජීවිතේ වගේ. චාර්ජරේ නැතුව ජීවත් වෙන්න බෑ. තව එකයි, තව එකයි. තව එක, තව එක, තව එකයි. විශාල කරදරයක් වුණා නෙමේ. චාර්ජරේ චාර්ජරේ නැතුව කොහොමද? කවුරුත් පාවිච්චි කරපු නැති චාර්ජරයක් වෙන්න ඕනේ. වට යන්නේ නැති චාර්ජරයක් වෙන්න ඕනේ. ඔව්. චාර්ජරේ මගේ විතරක් වෙන්න ඕනේ. ඔව්, මෙයාගේ චාර්ජරේ විතරක් වෙන්න. විතරයි බය වෙන්න දෙයක් නෑ, ඔයාගේ විතරයි. ඔයාට ඕනේ ඔයාගේම චාර්ජරයක්. ඔව්. ඔව් නේද? මාතරට චාර්ජරයක් තියෙනවා. රයිට් එහෙනම් මේ ජයග්‍රාහිකාවක්. මෙන්න අපි ජයග්‍රාහික. ඔයාට iPhone එකක්ද තියෙන්නේ? මේ Android phone එකක්ද ඔව්, තියෙන්නේ? Android phone එක. Android phone එක. රයිට්. ඔයාට එහෙනම් අපි දෙනවා. මේ තියෙන්නේ. තියෙනවා. මෙන්න දෙනවා අපි ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. මෙන්න ගිෆ්ට් එක. ඔයා තමයි මාතර පළවෙනි ජයග්‍රාහිකාව. ඉතින් තව දෙයක් ඔයාට කියන්න තියෙනවා. iPhone එකක් ගන්නවා නම්, Samsung phone එකක් ගන්නවා නම්, iPhone එකක් Samsung phone එකක් රිපෙයාර් කරනවා නම් මාතර එන්න ඕනේ කොහෙටද? චාර්ජරේ. චාර්ජරේ..